හරි එහෙනම්. දැන් අපි බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මෙහෙම තමයි අපිට මේකේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ තියෙන පැරාමීටර්ස් ටික මෙතන අපිට සඳහන් වෙනවා. වීඩියෝ ෆෝමැට් එක AVI, ඒ වගේම මේක රෙසලූෂන් එක HD සහ Full HD තියෙනවා කියලා තියෙනවා. ඒ වගේම වීඩියෝ PC කැමරා දේවල් ටිකක් සඳහන් වෙනවා. ඒ වගේම මේකේ බැටරි කැපැසිටිය මිලිඇම්පියර් 200ක් වගේම වෝකින් ටයිම් එක විනාඩි 100ක් වගේ සඳහන් වෙනවා. ඒ වගේම ඉස්සරහා SQ11 mini DV Full HD කැමරා කියලාත් ගහලා තියෙනවා. ඒ වගේම අපිට මේ කැමරාවේ HD වගේම Full HD version දෙකක් බලා ගන්න පුළුවන්. මම අද මේකට අරන් තියෙන්නේ Full HD කැමරාව. ඒ වගේම ඔයාලට මේක ලංකාවේ වගේම පිට රටිනුත් ගෙන්න ගන්න පුළුවන්. මේක අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා මේකේ කැමරාව සවි කරන උපකරණය බිත්තියට වගේ හයි කරන්න පුළුවන් එක. ඒ වගේම මේක charge කරගන්න සහ PC එකට TV එකට වගේ හයි කරන කේබල් එක තමයි මේක. ඊට පස්සේ මේ තමයි අපේ කැමරාව සවි කරගන්න උපකරණය. මේක අපිට අර බිත්තියට සවි කරන එකට හයි කළා බිත්තියකට වගේ හයි කරන්න පුළුවන්. මේ විදිහට අපිට SQ11 කැමරා එක බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම ගොඩක්ම පුංචි. හැබැයි ගෙවන ගානේ හැටියට මං හිතනවා වටිනවා කියලා. අපිට මේ විදිහට කැමරාව බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඒක charge කරන සහ data වලට පාවිච්චි කරන්න පුළුවන් කේබල් එකත් SD card එක දාගන්න port එක වගේම on off switch එක මෙතනින්. ඒ වගේම මේකේ mode මාරු කරගන්න පුළුවන් බටන් එක මෙතන තියෙනවා M අකුර කියලා සඳහන් වෙලා. ඒ වගේම power on කරන බටන් එක මේක. කැමරාවේ ඉස්සරහා පැත්ත අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි මේකට මේ කැමරාව හයි කරගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා. පුළුවන් මේ විදිහට තියලා මේක තද කරපුවාම මේක සවි කරගන්න. ඒක ටිකක් පරිස්සමින් කරන්න ඕන. මොකද ප්ලාස්ටික් නිසා ලේසියෙන් කැඩලා යන්න පුළුවන්. හරි. අපිට මේ ක්ලිප් එක වගේ කොටස අර බිත්තියට සවි වෙන කොටසට සවි කරගන්න පුළුවන් මේ විදිහට. අපිට ඒක තියෙන විදිහ වෙනස් කරගන්නත් පුළුවන්. මම මේ විදිහට හයි කරගෙන ඔයාලට පෙන්නන්නම්. ඔන් කරපුවාම මේ වගේ ලයිට් එකක් පත් වෙනවා. අපිට එකකින් හොයාගන්න පුළුවන් මේක ඔන්ලා තියෙන්නේ කියලා. ඒ වගේ මේ කැමරාව කලර්ස් කීපයකින්ම තියෙනවා. මම අද ඔයාලට තෝරගෙන තියෙන්නේ
මේ කලර් එක. මේක තමයි අපට PC එකකට ලැප් එකකට වගේම TV එකට සවි කරන්න පුළුවන් කේබල් එක. ඒ වගේම මේක charge කරන්නත් මේ කේබල් එකම තමයි පාවිච්චි කරන්නේ. ඒක USB port එකක් සහ වීඩියෝ වලට පාවිච්චි කරන්න පුළුවන් ජැක් එක තියෙනවා. අපිට මේ විදිහට මේක කැමරාවට සවි කරන්න පුළුවන්. මම මේ කැමරාවේ වීඩියෝ ක්වොලිටි එක ගැන ඔයාලට බලා ගන්න ඉස්සරහට වීඩියෝ ටිකක් වගේම ෆොටෝ ටිකක් ගෙන්නත් බලාපොරොත්තු වෙන්නම්. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් අපිව subscribe කරලා notification button එකත් on කරලා තියාගන්න. එහෙනම් thank you.